සුබ දවසක් හැමෝටම අදත් එකතු වෙලා ඉන්නේ Android Lanka YouTube channel එක අරන් එන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ සෙල්ෆි කැම් එකයි බැක් කැම් එකයි කොහොමද එකපාර යූස් කරලා වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ කියලා තමයි අද වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ. ඉතින් මේ ගොඩක් අලුතෙන් එන Android phone වල නම් ෆෝන් එකටම එනවා. ඒ වගේම iPhone එකක් යූස් කරනවා නම් iPhone 17 එකේ ඉඳන් තමයි මම දන්න තරමින් මේ ෆීචර් එක එන්නේ. ඉතින් 17 එකෙන් පහළ ඩිවයිස් වලට මේ වැඩේ කරන්න පුළුවන්. ඒ වගේම ඕනම Android phone එකට සහ ඕනම iPhone එකකින් කොහොමද ඔයාගේ සෙල්ෆි කැම් එකයි බැක් කැම් එකයි දෙකම යූස් කරලා මෙන්න මේ වගේ වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දෙන්න නැත්තම් වීඩියෝ එකට ලයික් එකක් දාලා වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් මම මුලින්ම කියලා දෙන්නම් iPhone වලින් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් ඔයා ගාව iPhone එකක් තියෙනවා නම් ඔයා යන්න මුලින්ම App Store එකට. අපිට මේකට ඔයාගේ ෆෝන් එකට පුංචි ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. App Store එකට ගිහිල්ලා Mix Cam කියලා සර්ච් කරගන්න මෙන්න මේ විදිහට. හරි, Mix Cam කියවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ Mix Cam Dual Video Recorder කියලා මෙන්න මේ වගේ ඇප්ලිකේෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඇප් එක තමයි ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ ඔයා ගාව iPhone එකක් තියෙනවා නම්. ඉතින් ඔයා ගාව Android phone එකක් තියෙනවා නම් ඔයාට මෙන්න මේ Dual Camera Recorder කියන ඇප් එක Google Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මගේ iPhone එක තියෙන නිසා මෙන්න මේ Mix Cam කියන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා මේක ඕපන් කරගන්නවා. මේක ඕපන් කරද්දි ඔයාට මෙන්න මේ විදිහට පර්මිෂන් ඉල්ලයි මේවා අලව් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ බලා ගන්න පුළුවන් දැන් ඔයාට මෙතන ඔයාගේ සෙල්ෆි කැම් එකයි බැක් කැම් එකයි දෙකම ඔන් වෙලා තියෙනවා. ඒ වගේම ඔයාට මෙන්න මෙතන තියෙන මෙන්න මේ පහළ දකුණු පැත්තේ යටම තියෙන කැමරා අයිකන් එකෙන් ඔයාට කැම් එක පැත්ත මාරු කරන්න පුළුවන් මේක උඩ ටච් කරලා. ඒ වගේම මෙන්න මෙතන තියෙන මේ ලයිට් එක වගේ අයිකන් එකෙන් ඔයාට මේකේ ෆ්ලෑෂ් එක ඔන් කරන්න පුළුවන්. මෙන්න මේ විදියට මෙන්න මේ ඉර වගේ අයිකන් එක ටච් කරලා ෆ්ලෑෂ් එක ඔන් කරගන්න පුළුවන්. මෙන්න මේ ලයිට් එක වගේ අයිකන් එක ටච් කරලා බැක් කැම් එකේ ෆ්ලෑෂ් එක ඔයාට ඔන් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන බලා ගන්න පුළුවන් ඔයාට මෙන්න මේක රතු පාට රෙකෝඩ් අයිකන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ රෙකෝඩ් අයිකන් එක උඩ ටච් කරාට පස්සේ වීඩියෝ එක රෙකෝඩ් වෙන්න පටන් ගන්නවා. ඔයාට පේනවා වගේ සෙල්ෆි කැම් එකයි බැක් කැම් එකයි දෙකම ඕපන් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් ඕනම ෆෝන් එකකින් සෙල්ෆි කැම් එක සහ බැක් කැම් එක යූස් කරලා වීඩියෝ එක රෙකෝඩ් කරගන්න. ඉතින් මේ වගේ දේවල් දිගටම දැනගන්න කැමති නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකට පුංචි සපෝට් එකක් දෙන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම නොදන්න අයටත් බලන්න අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.